තුන්දෙනාට KIU University එකෙන් ඉන්වයිට් කළා ඒගොල්ලන්ගේ 11th anniversary එකට. ඉතින් ඒගොල්ලන් හරි ආදරෙන් අපිව පිළිගත්තා. මෙතනට ආවට පස්සේ අපිට දැනගන්න ලැබුණා ක්වොලිටි රිවිව් එක අතින් හයර් ස්කෝර් එක තියෙන ප්‍රයිවට් යුනිවර්සිටි එක තමයි මේ KIU University එක කියන්නේ. දෙරණ ඩ්‍රීම් ස්ටාර් ලංකාවේ තරුණ තරුණියන්ට ඔවුන්ගේ සිහින සැබෑ කරගන්න මං මාවත් සලසලා දෙන ලංකාවම ආදරය කරන රියැලිටි ප්‍රෝග්‍රෑම් එක. KIU සරසවියත් ලංකාවේ දූ දරුවන්ගේ සිහින සැබෑ කරගන්න ඔවුන්ගේ ජීවිතය ජය ගන්න මං මාවත් හදලා දෙන්න කටයුතු කරන විශ්වවිද්‍යාලයක්. ඉතින් අප විශ්වවිද්‍යාලය තීරණය කරා මෙවර ඩ්‍රීම් ස්ටාර් වැඩසටහන වෙනුවෙන් දායකත්වය ලබලා දෙන්න. We are very warmly welcoming the special visit of the Derana Dream Stars finalist at KIU live here. We would like to warmly welcome the finalist of Derana Dream Star to KIU stage to have a very little entertainment segment. සිත පතන සුවේ ඒ සඳ නුඹමයි හද අබරේ මගේ. ඒ වගේම ග්ලෝබල් ජොබ් මාකට් එකේ ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන සයිකොලොජි, බිස්නස් ඇනලිටික්ස්, ඒ වගේම ඩේටා සයන්ස් මේ වගේ අලුත් ඩිග්‍රීස් ගොඩක් ඔයගොල්ලන්ට මේ යුනිවර්සිටි එකෙන් හදාරන්න පුළුවන්. අද අපි ඇවිල්ලා තියෙන්නේ KIU University එකට. ඉතින් මෙතන තමයි ලංකාවට ෆස්ට් ටයිම් බයෝමෙඩිකල් සයන්ස් හඳුන්වලා දීපු තැන. ඉතින් මං හිතනවා බයෝමෙඩිකල් සයන්ස් ඉගෙන ගන්න ඉන්න ළමයෙක්ට එන්න හොඳම යුනිවර්සිටි එකක් තමයි KIU University එක කියන්නේ. This is the moot court, and it was a wonderful experience to have. Just by looking at this place, you can see with all the facilities and everything, this is up to an international level. And not only are you getting the academics, you are also getting the practical aspects of it. So if you want to become a professional lawyer, this is the right place to start.